ආයිබෝන් යාළුවනේ. ඉතින් අදත් මම ඔන්න ඔයාලට තවත් අලුත් වීඩියෝ කරනවා. අද මම ඔයාලට අරන් ආව වීඩියෝ තමයි කොහොමද ගේමින් වලට YouTube channel එක හදන්න කියලා. ලයිව් ස්ට්‍රීම් කරන්න. මේකෙත් වැඩි වෙනසක් වෙන්නේ අනිත් විදිහ හදන විදිහ තමයි හදන්න ඕනේ. එහෙනම් අපි යන් අද වීඩියෝ බලන්න. හරි එහෙනම් අපි මුලින්ම අපි Google account එක හදාගමු. account එක හදන විදිය ගැන ඔයාලට අලුතෙන් කියලා දෙන්න දෙයක් නැහැ කියලා මම හිතනවා. හරි ඉතින් අපි Google account එක හදාගත්තා පස්සේ අපි කෙලින්ම YouTube එකට
YouTube එකට ගිහලා මෙතන මේ සයිට් එක පෙන්න sign in කියන එක උඩ ක්ලික් කරාම අපේ YouTube account එක log වෙනවා. ඊට අපිට කරන්න තියෙන්නේ ආය පාරක් එතන ක්ලික් කරලා create a channel කියන දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ name එක දීලා handle එක දෙන්න ඕනේ. ඒ දෙකම දුන්නට අපි create channel කියන දෙමු. හරි ඊට අපේ channel එක create වෙනා මේ විදිහට. අපි මේක refresh කරගමු. හරි දැන් අපේ channel එක create වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක අපිට වැදගත් වෙන setting ටික හදා ගන්න. YouTube create story එකට ගිහිල්ලා main එක continue කරන්න කලින්ම ඊට main එක close කරගන්න. customization කියන එක යන් අපි ඊට පස්සේ ඒකට ගිහලා මම layout කියන මුත් වෙනස් කරන්න යන්නේ. දැන් මේ දෙවෙනියට පෙන්වන එකට එන්න ඔයාලා හැමෝම එතනට ඇවිල්ලා අපි අපේ logo එක add කරගමු. මම logo එක කලින් හදන් තිබ්බේ. logo එක add කරලා banner එක add කරගමු. මෙතන වෙනන්නේ එක device වල අපේ banner එක වෙන්න විදිහ වෙන්නන්නේ. ඊට පස්සේ video watermark එක add කරගමු. ඒක ඇඩ් කරා මෙතන අන්තිමට තියෙන entire video එකකට දෙමු. එතකොට මුළු video එක පුරාම අපේ logo එක පෙන්නනවා. watermark එක. ඊට publish දෙමු. basic info එකට ගියාට පස්සේ අපිට ඕන අපේ name වෙනස් කරන්න පුළුවන්, handle වෙනස් කරන්න පුළුවන්. ඔය පොඩි description එකක් දාගමු. ඔයාලා මෙතන ඔයාලට ගැලපෙන මොකක් හරි දාගන්න. මේක තමයි අපේ about එක ගියාම පස්සේ පෙන්නන්නේ. දැන් අපිට channel URL එක තියෙනවා. ඊට පස්සේ අපිට ඕන link add කරන්න පුළුවන්. ඊට publish දෙන්න. ඊට අපි යා setting වල අපිට ඕන එතකට වෙනස් කරගන්න. මෙතන අපේ මුදල් එක විදිහට LPR දාගන්න. ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පාරට channel කියන එකට ඇවිල්ලා country එක දෙන ශ්‍රී ලංකා කියලා. ඊට channel අදාළ keywords ටික දෙන්න. keyboard එක දීලා අපිට type කරලා අපි command එක දාලා enter command එක විතර දෙන්න ඕනේ. එතකොට keyboard එක enter වෙනවා. මාර්ගෙත් මෙතන අපේ channel name එකක් දෙන්න මට record එකක් දෙන්න අමතක වුණා. ඊට audience එක අපි දාගමු. මේක ළමයින්ට තරම් නෙවෙයි දෙන ඉඳන් දෙවෙනි එකට දෙන්න. මම අනිත් අමුත් වෙනස් කරන්න යන්නේ. ඊට අපි තුන්වෙනි page එක දෙමු. අපි මේකත් phone number verify කරගමු. මේක නම් මම ඉදියා දිනවා පාවිච්චි කරන දේ නම්බර් එක.
ඔයාලගා තියෙන නම්බර එක ඔයාලා දෙන්න. හරි දැන් කෝඩ් එක මේ විදිහට දෙමු. ඊට සබ්මිට් කරන්න තියෙන්නේ. හරි ෆෝන් නම්බර එක දැන් වෙරිෆයි කරගත්තා. මේක මේ 3 වෙනිට පෙන්නන එක enable කරන්න අපිට ෆෝන් එකේ log වෙන්න නම් මොකද අපිට අපේ ID එකේ ෆොටෝ එකක් හරි අපේ selfie cam එකෙන් හරි වීඩියෝ හරි අරන් වෙරිෆයි කරන්න උලගන්නේ. ඒ නිසා මම ඒක දැන් කරන්න යන්නේ. ඩිෆෝල්ට් අප්ලෝඩ් කියන එකට ගිහිල්ලා ටයිටල් එක ඔයගොල්ලෝ ලයිව් ස්ට්‍රීම් එක කරද්දි දෙන්න. මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකට අපි මොකක්ද ටයිප් කරගමු. ඒක හැම වෙලේම ටයිප් කරලා ඉන්න ඕනේ. අම්ම මේ දැනට පොඩියට මොකක් හරි දාගන්න. එතන ඔයගොල්ලෝගේ ලින්ක්ස් හරි මේ තියෙනවා දාගන්න. දැන් මේකත් පබ්ලික් කරලා දාගමු. මෙතන ඔයගොල්ලෝ ටැග්ස් ටික දාලා තියාගන්න. ඒක අපි ලේසි. ඊට ඇන්ඩ්‍රොයිඩ් එකේ නෝඩ් ගිහලා මම ඒක නම් දැන් මුත්‍ර වෙනස් කරන්න යන්නේ. ආපහු මෙතන අපේ channel එකේ ගේමින් කියලා දාගමු. වෙන මොකද මම වෙනස් කරන්න යන්නේ ඒකේ. මම ඉතුරු සෙටින් වලට වෙනම වීඩියෝ කරලා එන්න. අර වීඩියෝ දික් වෙන හින්දා. වැදගත්මට කියන්නේ විතරයි මම අද කියන්නේ. හරි අකුණු අපි සේව් කරගමු. ඊට පස්සේ අපේ channel එකේ මූලික වැඩ ටික හරි අපිට මෙතන earn කියන එක ඇවිල්ලා මෙතන පල්ලෙහාත් තියෙන ෆෝන් නම්බර් වෙරිෆයි කරගන්න. ඒකත් කරගමු. හරි මෙතන ඔයගොල්ලෝ කෝඩ් එක දීලා ෆෝන් නම්බර් වෙරිෆයි කරගමු. ටර්න් ඔන් දෙන්න ඊට පස්සේ හරි දැන් අපේ channel එකේ මූලික වැඩ ටික කරන් ඉවරයි. හරියට අපි මෙතන ගෝලා විදුනට පස්සේ මෙතන අපිට channel එක හදුනා ලව්යා කියන්න බෑ. ප්‍රයිවසි සෙට් කරන්න අපිට ලව්යා කියන්න බෑ. අපිට ඕන ලර්න් මෝඩ් ගිහලා අපිට මේ ගැන පොඩ්ඩක් තව බලන්න පුළුවන් කියවලා. ඊට පස්සේ බෑක් වෙලා අපි දැන් අපේ channel එක බලන්න පොඩ්ඩක්. හරි ඉතින් මේක අපි හදාගත්ත channel එක.
හරි එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. ආයෙත් මේක දෙවෙනි වීඩියෝ එකත් තමයි අරන් මං එන්නම්. කොහොමද අපි ලවියක් යන්නේ කියලා බලන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.